සුබම සුබ දවසක් කියලා පිළිගන්නවා අස්වැසුම් ප්‍රතිලාභයේ ඔයාලා හැම කෙනෙක්වම අදත් මගේ YouTube channel එකට. ඉතින් අද රජය මගින් අස්වැසුම් ලාභීන්ට විශේෂ නිවේදනයක් කරලා තියෙනවා. ඉතින් මේක ඔයාලට සුබම සුබ ආරංචියක්. රජය ජනවාරි අස්වැසුම් ලාභීන්ට අද සුබම සුබ නිවේදනයක් කරලා තියෙනවා. ඉතින් මුදල් වැටෙන දිනය රජය මගින් නිවේදනය කරලා තියෙනවා. ඉතින් මේ මුදල් වැටෙන දිනය කවදාද සහ ඒ සම්බන්ධ තොරතුරු තමයි අද මම මේ වීඩියෝ එකෙන් අරගෙන ඇවිල්ලා තියෙන්නේ. ඔයාටත් රුපියල් 5000ක මුදල් ත්‍යාගයක් දිනා ගන්න ඕන නම් කරන්න තියෙන්නේ පුංචිම පුංචි දෙයයි. මම මෙතනින් රතු පාටින් රවුම් කරලා පෙන්නන තැන මුලින්ම ටච් කරගන්න. ඊට පස්සේ ඔයාලට මගේ අස්වැසුම් චැනල් 4 පෙන්වාවි. මුලින්ම උඩින්ම තියෙනවා අස්වැසුම කියලා චැනල් එකක්. එතන ඒ චැනල් එක ඉස්සරහින් තියෙනවා සුදු පාටින් සබ්ස්ක්‍රයිබ් කියලා බටන් එකක්. ඉතින් මුලින් මේ සබ්ස්ක්‍රයිබ් කියන බටන් එක උඩින් ක්ලික් කරගන්න. ඊට පස්සේ ඒකට යටින් තියෙනවා අස්වැසුම හරිම තොරතුරු කියලා චැනල් එකක්. එතන ඒකෙනුත් තියෙනවා සුදු පාට සබ්ස්ක්‍රයිබ් කියලා බටන් එකක්. ඒකත් ක්ලික් කරගන්න. ඊට පස්සේ තියෙනවා එසැන තොරතුරු කියලා චැනල් එකක්. ඒකෙත් අර විදිහටම සුදු පාටින් සබ්ස්ක්‍රයිබ් කියලා බටන් එකක් තියෙනවා. ඒකත් ක්ලික් කරගන්න. ඊට පස්සේ පල්ලෙහාම තියෙනවා සැමටම මුදල් කියලා YouTube channel එකක්. ඉතින් ඒකෙත් තියෙන සුදු පාට සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරගන්න. ඉතින් ඔයා මේ විදිහට මගේ එකම එක YouTube channel එකක් හරි subscribe කරලා තිබ්බොත් ඔයාට රුපියල් 5000ක මුදල් ත්‍යාගයක් දිනා ගන්න පුළුවන්. ඔයා මේ YouTube channel හතරම subscribe කරලා තිබ්බොත් රුපියල් 5000 ගානේ රුපියල් 20000ක මුදල් ත්‍යාගයක් ඔයාට දිනා ගන්න පුළුවන්. ඉතින් හෙට දවසේ ජයග්‍රාහකයා ඔයා වෙන්න පුළුවන්. ඒ නිසා අනිවාර්යෙන් මගේ YouTube channel හතරම subscribe කරලා තියාගන්න. ජනවාරි අස්වැසුම් මුදල් ලාභීන්ට රජය මගින් අද විශේෂ නිවේදනයක් කරා. ඉතින් ජනවාරි 20ත් 25ත් අතර අනිවාර්යෙන් සිස්ටම් එකට මේ මුදල් බැර කරනවා කියලා රජය මගින් විශේෂ නිවේදනයක් කරලා තියෙනවා. ජනවාරි 20 25 අතර කාලයේදී ඔයාලගේ සිස්ටම් එකට මේ මුදල් වැටෙනවා. ඉතින් ඒ වගේම තමයි ජනවාරි මාසයේ අස්වැසුම් මුදල් ජනවාරි 23න් පස්සේ ඔයාලගේ බැංකුවට ගන්න පුළුවන් කියලා රජය මගින් විශේෂ නිවේදනයක් කරලා තියෙනවා. ඒ නිසා කවුරුත් බය වෙන්න එපා. ජනවාරි 23 වගේ දවස් වලට ඔයාලගේ සල්ලි බැංකුවට වැටේ. ඊට පස්සේ ඔයාලට මේ සල්ලි ගන්න පුළුවන්. දැන් අස්වැසුම් මුදල් හෙට අනිද්දා දිහාට සිස්ටම් වැටෙනවා. ඉතින් මේ සිස්ටම් එක චෙක් කරගන්න දන්නේ නැති කවුරු හරි ඉන්නවා නම් අනිවාර්යෙන් පල්ලෙහා ඔයාගේ නම කමෙන්ට් කරන්න. ඒ කියන්නේ සල්ලි වැටිලාද කියලා දැනගන්න ඔයා සිස්ටම් එක චෙක් කරගන්න දන්නේ නැත්නම් දැන්ම ඔයාගේ නම පල්ලෙහාන් කමෙන්ට් කරන්න. මං ඔයාලට සිස්ටම් එක චෙක් කරලා දෙන්නම් අනිවාර්යෙන්. කමෙන්ට් කරපු ගොඩාක් කට්ටියට මං සිස්ටම් එක චෙක් කරලා දුන්නා. අදට මෙවැනි විශේෂ නිවේදන තමා ඉදිරිපත් කරන්න තියෙන්නේ. ඉතින් තවත් රජයෙන් විශේෂ නිවේදන ගෙනාපු සැනින් මං ඔයාලට ඒවා ගේන්නම් වීඩියෝ එකෙන්. ඉතින් අපේ YouTube channel එක subscribe කරලා රැඳිලා ඉන්න අපිත් එක්ක. ඔයාලා හැම කෙනෙක්ටම සුබම සුබ දවසක්.